ඈ කොහොමද බෝ බේරන්නේ කියන්කෝ? කකුල පොඩ්ඩක් උස්සන්න. කකුලට දාන්න මචං. මේකට නෑ නෑ කකුල තියෙනවනේ, කකුලට දාලා එදා. දාලා දාන්නේ කොහොමද කියලා මං අහන්නේ. අදින ගැටේ දා. ඈ? අදින ගැටේ දා. සියුතු මමට එන්න පුළුවන් නේ? ඈ? දෙවුලනවා ඇති. හරි. දෙවුලන දෙවුලනව නෙමෙයි බං. යකෝ උඹ බෙල්ල දාන්න එපා බං, උන් උන්ට රිදෙනවා. අන්න එහෙම වඩාගෙන, අන්න එහෙම වඩාගෙන හරි. මේක තියා කකුල් දෙක මේ. පණ නෑනේ. නෑ පණ නෑ. යකෝ අර තුවාලෙට හොඳ. තුවාලේ නේ. නා. මෙච්චර වෙලා උන් හිටියා කියන්නේ පුදුමයි. හරි අඩි 15ක් විතර යටට ගියා. ආයි යන්න එපා. අන්තිම මෙහෙම කරේ. මේ මුව ගැට ගහලා දැම්මම නම් ඒක හරිය නැත්තම් අතහැරලාම දාන කියලා හිතා හිටියේ. දැන් මේ ඇයි මුව ගැට ගහලා දාන්න ඇයි ඉතින් වුණාට කමක් නෑ. මල්ලන්න නිකන්. කවුරු හරි ඉරන්නකෝ. නේ ගලන්න. මම නෑ මේ බලන්න. ආයි නං යන එකක් නෑ වත්ත පැත්තේ. අර ඒ අර මේ කකුල කෙලින්මයි තියෙන්නේ මං හිතන්නේ. අන්න ඒක ටික ගිජිවිලා වගේ. නමන්න බෑනේ. වැඩ සීතල වෙලා කකුල් බං. ඔව්. මැරෙන්න ලං වෙලාමයි දීලා තියෙන්නේ. අර මැරෙයිද දැන්? නෑ නෑ. මැරෙන්න කන් නෑ. සීනගෙල්ලේ. ඉස්පිතාලෙ එක්කන් ගියා නම් හරියයි බේත් ටිකක් දාලා එන්න. ඕනේ. මේ මේ ටික අල්ලලා බලන්නකෝ. ඒ ගල ඇතුලේ බං හිටියේ. හ්ම්. සීනගෙල්ලේ. මේ දෙවෙනි සැරේ හොඳේ. ඒ තව සැරයක් කරාද? ඇයි බං මං එනක මං කිය කියානේ? මොකද්ද? කිව්වා කියලා. යකෝ.